Hello everyone. දැන් අපේ WhatsApp group එකක් තියෙනවා keshatransplant family කියලා. ඒකේ අද අපේ client කෙනෙක් කෙසිටෝපු client කෙනෙක් අහනවා මේ fish oil omega 3 තියෙන fish oil එක ගන්න එක එයාගේ කෙස් වර්ධනයට හොඳයිද කියලා. එහෙමයි අහන්නේ. දැන් omega 3 අතරම ඒක fish oil කියන්නේ fish made. ඒ කියන්නේ මාළු වර්ගවල තියෙන තෙල් එතකොට අක්මාවේ හරි මාළුන්ගෙම එන තෙල ඒකටවත් තමයි මේ fish oil කියන්නේ. උදේ fish oil වල omega 3 වල vitamin A and D තියෙනවා යම් ප්‍රමාණයක්. හැබැයි විශේෂයෙන් එතන තියෙන්නේ මේද ස්තරයක්. දැන් මේ මේද විශේෂයෙන් මේ omega 3 එක හෘදයාබාධ සහ රුධිර පීඩනයට ආරක්ෂාවක් දෙනවා. ඒතකොට ඒකයි ඔය fish oil ගන්න කියන්නේ කාටද. හැබැයි අපේ කෙස් පැත්තෙන් බැලුවාම මේකේ ඇත්තටම තියෙන්නේ තෙල්. ඉතින් අපිට තෙල් අවශ්‍ය නැහැ කෙස් වර්ධනයට. අපිට අවශ්‍ය වෙන්නේ ප්‍රෝටීන, තව විටමින් A, B, C, D, E, තව ඛනිජ වර්ග, ඒ කියන්නේ iron, manganese, zinc. ඉතින් ඇත්තටම කෙස් වර්ධනයට අවශ්‍ය දේවල් ඒ fish oil එකේ නැහැ. සෞඛ්‍යයට හොඳ සප්ලිමන්ට් එකක්. එච්චර මාළු කැවෙන්නේ නැත්නම් ඒක ඕකේ සප්ලිමන්ට් එකක්. නමුත් අර කෙස් වර්ධනයට මේක අදාළ නැහැ ඇත්තෙන්ම කියනවනේ. කෙස් වර්ධනයට අපේ තියෙනවා බැලන්ස් හතරක. දැන් එයා අහනවා බැලන්ස් එකට වෙනස මොකක්ද කියලා මේ fish oil එකේ. බැලන්ස් එක තියෙන්නේ කෙස් වර්ධනයටම අවශ්‍ය සාධක ටික තියෙනවා ඒකම. ඒ පෝෂණය දෙන්නේ කෙස් වර්ධනයටම. ඉතින් ඒක targeted approach එකක්. ඒ කියන්නේ අපි ඉලක්ක කරගෙන තියෙන්නේ කෙස් වර්ධනය. ඉතින් ඒකයි බැලන්ස් හතරකේ තියෙන්නේ. ඒක export quality product එකක්. ඒක අඩු මිලට ගන්න පුළුවන්. අනිත් එක ඒක පිටරට ගන්න තියෙනවා. දැන් බැලන්ස් එක පිටරට ගන්න තියෙනවා හරි මිලයි. and ඒක ස්වභාවික ශාක්‍යමය ද්‍රව්‍යයක්. ඉතින් ඒක තියෙන්නේ කැමරට දාන්න. කැමරට තේ හැන්දක් හැම කැම වේලකම කැමත් එක්ක එකතු කරාම ඒ අවශ්‍ය පෝෂණය හම්බ වෙනවා කෙස් වර්ධනයට. ඒකත් එක්කම ඉතින් ප්‍රෝටීන වැඩියෙන් ගන්න. සාමාන්‍යයෙන් 0.8 ග්‍රෑම් ගන්න ඕන කිලෝග්‍රෑම් ඇඟේ බරට. ඉතින් සාමාන්‍යයෙන් ග්‍රෑම් 50ක් 60ක් විතර ගන්න ඕන නම් සාමාන්‍ය පුද්ගලෙක් ඒ ඇති දවසට ප්‍රෝටීන. අපි කියමු බිත්තරයක සාමාන්‍ය ග්‍රෑම් 6ක් විතර තියෙනවා ප්‍රෝටීන. ඉතින් බිත්තර දෙකක් කරනවා ග්‍රෑම් 12ක් හම්බ වෙනවා. ඉතින් කොහොමම ප්‍රෝටීන කන්න ඕන. ඒ ටික කරනවා නම් ඇත්තටම කෙස් වර්ධනය ඉබේම වෙනවා. ඉතින් කෙස් ටික ආරක්ෂා කරන්නේ එහෙමයි. ඉතින් කෙස් යනවා නම් කෙස් අඩුවක් තියෙනවා නම් හිටවන එක තමයි හොඳම දේ. ඒක අපේ සෆාය තාක්ෂණය තුර්කියේ තියෙන හොඳම තාක්ෂණය කරන්න පුළුවන්. කෙස් සම්බන්ධව උපදෙස් ඕනනම් අමතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්